ආයුබෝවන් හැමෝටම. ඉතින් අද මගේ මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකේ දෙවෙනි දවස. අන්තිම පාර මට මගේ account balance එක වැඩි කරගන්න පුළුවන් වුණා $67,786කට. අද මට එතන ඉඳන් එහාට ට්‍රේඩ් කරලා තව කොයිතරම් දුර යන්න පුළුවන්ද කියලා බලමු. මුලින්ම පුරුදු විදිහට rules ටික මොනවද කියන එක ඔළුවට දාගන්න ඕනේ. ඒකට හේතුව තමයි අපි අපේ ඔළුව ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ මුලින්ම මේ ප්ලෑන් එකෙන් වෙනස් නොවි ඉන්න තැනට. එහෙම නොවන තාක් අපිට ට්‍රේඩින් වලින් කිසිම දවසක දියුණුවක් ලබා ගන්න අමාරුයි. අපේ දවසක සාමාන්‍ය ටාගට් එක ආරම්භක බැලන්ස් එකෙන් පටන් ගන්න බැලන්ස් එකෙන් 103යි. දවසකට ගන්න උපරිම ට්‍රේඩ්ස් ප්‍රමාණය 9යි. එක දිගට ට්‍රේඩ්ස් දෙකක් ලොස් වුණොත් එහෙම ට්‍රේඩින් නවත්වනවා. එතනින් එහාට ට්‍රේඩ් කරන්නේ නැහැ. ඒ වගේම 10%ක ප්‍රොෆිට් එකක් හම්බ වුණොත් පටන් ගත්ත බැලන්ස් එකෙන් ට්‍රේඩින් නවත්වනවා. ඒ වගේම ලොස් එකක් ගියොත් එහෙම 5%ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ට්‍රේඩින් නවත්වනවා. මේ ටික තමයි අපේ රූල්ස් ටික. මේ රූල්ස් ටිකට හරියටම අපි ස්ටික් වෙලා ඉන්න ඕනේ. මේ රූල්ස් ටිකට හරියටම ස්ටික් වෙලා හිටියොත් අපිට අපේ ගමන යන්න පුළුවන්. මේ රූල්ස් වලට ස්ටික් වෙලා ඉන්න හේතුව තමයි ට්‍රේඩ් කරනකොට අපේ මොළයේ ක්‍රියාකාරීත්වය අපට නොදැනීම වෙනස් වෙනවා. මොළයේ හෝමෝන ක්‍රියාකාරීත්වය නිසා අපිට නොදැනීම අපි මොළයට වමනා විදිහේ ප්‍රී ප්‍රෝග්‍රෑම්ඩ් ක්‍රියාකාරකම් වලට අනුව වැඩ කරන්න පෙළඹෙනවා. ඒ ගැන වැඩි විස්තර ඉදිරියට මම කියලා දෙන්නම්. දැන් එහෙමනම් අපි අපේ ට්‍රේඩින් වැඩේ පටන් ගමු. දැන් අපි ඉන්නේ අප් ට්‍රෙන්ඩ් එකක. ඒ නිසා අපි කරන්න ඕනේ හයි ඔප්ෂන් ට්‍රේඩ් එකක් ගන්න එක. එතකොට තමයි මාකට් එකේ තියෙන ස්වභාවික ශක්තිය එහෙමත් නැත්නම් නැචරල් ෆෝස් එකකින් අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ වුණත් මේ ස්ට්‍රෝං කොළ පාට කැන්ඩල් එකෙන් පස්සේ හැදුනේ රතු පාට කැන්ඩල් එකක්. ඒ කැන්ඩල් එකේ යට වික් එකෙන් බයස් ලගේ ප්‍රෙෂර් එක පෙන්වුම් කරනවා. ඒ වුණත් ඒ විනාඩියේ මාකට් එකේ බලය රැකගෙන තියෙන්නේ සෙලර්ස්ලා නිසාත් ඊළඟ බයස් ලෙවල් එක තියෙන්නේ මාකට් එකේ ගොඩක් පහළින් නිසාත් මම ලෝ ඔප්ෂන් එකක් ප්ලේස් කරා. අපි දැන් බලමු මේ ට්‍රේඩ් එක මට වින් කරන්න පුළුවන්ද කියලා. පහළ බයස් ඒරියා එකේ ප්‍රෙෂර් එක ගොඩක්ම වැඩි වුණු නිසා නොහිතපු විදිහට කොළ පාට කැන්ඩල් එකක් හැදිලා මගේ ට්‍රේඩ් එක ලොස් වුණා. ඉතින් බයිනරි ඔප්ෂන්ස් ට්‍රේඩින් වලදී මේ වගේ අනපේක්ෂිත ඒ කියන්නේ නොහිතූ විදිහට සිද්ධ වෙන ලොසස් ඇති වෙන්න පුළුවන්. ඒක ට්‍රේඩින් වලදී සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක්. ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා මම කලබල වෙන්නේ නැහැ. ඒකට බොහොම විද්‍යාත්මක හේතුවක් තියෙනවා. සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් ලොස් වුණාම ලැබුණු පරාජයත් එක්ක අපේ මොළේ රසායනික වෙනස්කමක් සිදු වෙනවා. ඒ හරහා මොළයෙන් හෝමෝන ස්‍රාවය කරනවා. මේ හෝමෝන හරහා අපේ ඇඟට ෆිසිකලි බලපෑමක් සිද්ධ කරනවා. එතකොට තමයි අපි අපේ මනි මැනේජ්මන්ට් ප්ලෑන්, ට්‍රේඩින් ප්ලෑන් වගේ හැම දෙයක්ම විසි කරලා ඔහේ ට්‍රේඩ් කරන්න පටන් ගන්න. මතක තියාගන්න. මොලේ සිදුවන මේ රසායනික වෙනස්කම් වලින් සිදු කරන බලපෑමත් එක්ක ඔයාට ෆයිට් කරන්න බෑ. ඒක 100,000ක් ස්ථිරයි. ඒ නිසා මට කරන්න තියෙන එකම දේ මගේ ප්ලෑන් එකටම ගිහිල්ලා මගේ දවසේ ටාගට් එක කොහොම හරි අචීව් කරගන්න එක. අපි දැන් ඉන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක. එතකොට දැන් මේ වෙලාවේ මේ කොළ පාට කැන්ඩල් එකෙන් මාකට් එකේ තිබුණ රතු පාට හරස් ඉරකින් පෙන්නලා තියෙන රෙසිස්ටන්ස් ලයින් එක බ්‍රේක් කරගෙන උඩට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ බයස්ලා මාකට් එක ඉහළට අරන් යන්න වුවමනාවක් තමයි තියෙන්නේ. ඒත් එක්කම ඒ රෙසිස්ටන්ස් ලෙවල් එකේ ඉඳන් ලොකු රතු පාට කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. එතකොට මේ කැන්ඩල් එක අපි සලකන්නේ ස්ට්‍රෝං රීට්‍රේස්මන්ට් කැන්ඩල් එකක් විදිහට. ඒ රතු පාට කැන්ඩල් එකේ යට වික් එක බොහොම පොඩි. ඒ කියන්නේ කැන්ඩල් එකේ බොඩි එකට සාපේක්ෂව යට වික් එක ගොඩක් පොඩි නිසා ඒ කැන්ඩල් එකේ බොඩි ටු වික් රේෂියෝ එක තියෙන්නේ සෙලර්ස් ලගේ වාසියට නිසාත් ඊළඟ බයස් ලෙවල් එක තියෙන්නේ ගොඩක් පහළින් පෙනෙන
කොළ පාටින් පෙන්නලා තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකේ නිසාත් අපිට බොහොම ලේසියෙන් මෙතනදී low option එකක් place කරන්න පුළුවන්. ඉතින් අපි මේ place කරපු low option එක අපිට win කරන්න පුළුවන්ද කියලා දැන් බලමු. ඔව් මං හිතපු විදිහටම ඒ ට්‍රේඩ් එක මට වින් කරන්න පුළුවන් වුණා. අපි මුලින් අපිට සිද්ධ වෙච්ච පාඩුව මේ වින් කරපු ට්‍රේඩ් එකත් එක්ක අපිට රිකවර් කරගන්න පුළුවන් වෙනවා යම්කිසි ප්‍රමාණයකට. තවත් ට්‍රේඩ් එකක් අපි ප්ලේස් කරලා ඒ ට්‍රේඩ් එක හරහා අපේ ලොස් එක කවර් කරගෙන ප්‍රොෆිට් එකක් ගන්න බලමු. ප්ලෑන් එකේ විදිහට අපිට ගන්න තියෙන්නේ තවත් ඩොලර්ස් 6ක ට්‍රේඩ් එකක්. අපි දැන් ඒක ප්ලේස් කරන්න හොඳ සෙටප් එකක් එනකන් පොඩ්ඩක් බලමු. ට්‍රේඩ් එකක් වින් කරන්න පුළුවන් විදිහට ප්ලේස් කරගන්න හොඳ දැනුමක් ඕනේ. ඒ දැනුම මට ඔයාලා හැමෝටම සතයක්වත් ගන්නේ නැතුව නොමිලේම ලබා දෙන්න පුළුවන්. ඕන කරන්නේ ඔයාගේ උවමනාවයි, උනන්දුවයි, කැපවීමයි විතරයි. දැන් මට සිදුවුණ පාඩුව රිකවර් කරගෙන මගේ ප්ලෑන් එකේ විදිහට පටන් ගත්ත බැලන්ස් එකෙන් 3%ක අවම ලාභයක් රඳවා ගන්න ඊළඟට ට්‍රේඩ් එක ප්ලෑන් කරනවා. මේ රතු පාට කැන්ඩල්ස් දෙකේ පහළ කැන්ඩල් එකෙන් ඊට පහළින් තිබුණු ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා මාකට් එක පහළට ගිහින් තියෙනවා. ඊළඟට ක්‍රියේට් වෙලා තියෙන කැන්ඩල්ස් තුනෙන් මට පෙනෙන්න තියෙන්නේ බයර්ස් ලගේ එක්සෝෂන් එකක්. ඒ හේතුව නිසාම මෙන්න මේ විදිහට මාකට් එකට සෙලර්ස්ලා එන්ටර් වෙලා තියෙනවා. එතකොට ඊළඟට අනිවාර්යෙන්ම මාකට් එක පහළට යා යුතුමයි. ඉතින් ඒ නිසා මම මෙතනදී low option එකක් ප්ලේස් කරා. අපි දැන් බලමු මට ඒ ට්‍රේඩ් එක වින් කරන්න පුළුවන්ද කියලා. ඔව් මං හිතපු විදිහටම මාකට් එක හැසිරුණු නිසා ඒ ට්‍රේඩ් එක මම වින් කරා. ඉතින් මගේ ප්ලෑන් එකේ විදිහට මගේ දවසේ ප්‍රොෆිට් එකට යන්න මට පුළුවන් වුණා. එහෙමනම් අද දවසට මගේ ට්‍රේඩින් ඉවරයි. කිසිම හේතුවකට ආයේ මාකට් එක පැත්තේ නොයන්න මම වග බලා ගන්න ඕනේ. එහෙනම් මගේ ඊළඟ ට්‍රේඩින් සෙෂන් එකෙන් ආයෙත් හම්බ වෙමු. සුබ දවසක් හැමෝටම.